WhatsApp guys, ඉතින් හැමෝටම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම ඔයාලා එක්කගෙන යනවා රුමේනියාවේ සිබි වල ප්‍රමනාද shopping mall එකට. මට gloves ටික ගන්න උමනාවක් වෙලා තිනවා. මොකද මං ගා තියෙන මේ snow gloves දෙක මේ සීතලට ඔරොත්තු දෙන්නේ නැහැ. ඉතින් පොඩ්ඩ snow gloves ටික මට ගන්න ඕනේ. සීතලට ඔරොත්තු දෙන gloves එකක්. මොකද අතපය හිරිවැටෙන්න වැඩි මේ සීතල වැඩි නිසා රුමේනියාවේ. මොකද දැන් මේ දවස්වල සීත කාලය යන්නේ. ඉතින් හරිම අමාරුයි මේ හවස සහ උදේ. ඉතින් මාරම සීතලක් තියෙන පාන්දරට එහෙම ඉතින් දැන් පොඩ්ඩක් අර වීඩියෝස් මම කරන්න යන නිසා මේ පොඩ්ඩක් අමාරුයි අවුට්සයිඩ් එකේ යන්න. ඉතින් ඒ තරම් සීතල වැඩි දැන් මේ දවස්වල. ඉතින් ග්ලව්ස් දෙක අනිවාර්යෙන් ඕනේ. නැත්තම් මේ අතපය නමන්න බැරි වෙනවා අපිට. ඉතින් ඒ තරම් මේ සීතලක් දැනෙනවා. ඉතින් අපි යමු මේ ප්‍රොමනාඩ් shopping mall එකට ගිහිල්ලා මම ඔයාලට පෙන්වන්න මං ගන්න ග්ලව්ස් එක. ඒ වගේම ප්‍රයිස් එහෙම තව බලමු අපි මොනවද තියෙන්නේ කියලා. ඇඳුම් වර්ග ඒ වගේම මං යන තැන් shopping කරන ඒවත් මම ඔයාලට පෙන්වනවා. එහෙනම් අපි මේ vlog එක පටන් ගමු. ගයිස් මම ප්‍රමනාද shopping mall එක ඇතුළට ආවා. ඉතින් දැන් දෙසැම්බර් නිසා ක්‍රිස්මස් එකට නත්තලට සරසලා තියෙනවා මේ විදිහට ලස්සනට. ඉතින් අද සතියේ මැද දවසක් නිසා කට්ටිය පොඩ්ඩක් අඩුයි. ඉතින් මාර්ම ලස්සනක් මේ shopping mall එක. මම ඔයාලව තවට ඉස්සරහට එක්ක යන්නම්. මේ shopping mall එකේ අපිට ගන්න පුළුවන් හොඳ ඇඳුම් වර්ග, සපත්තු වර්ග. ඉතින් එහා පැත්තේ කවුෆ්ලෑන්ඩ් එකක් එහෙම තියෙනවා. ඉතින් බ්‍රෑන්ඩඩ් බඩු මෙතනින් අපිට ගන්න පුළුවන්. ඒ වගේම ඉලෙක්ට්‍රොනික බඩුත් අපිට මෙතනින් ගන්න පුළුවන්. සන්ග්ලාස්, වොච්, ඒ වගේ ෆැෂනබල් අයිටම් ඕන එකක් මේ ප්‍රමනාද shopping mall එකේ තියෙනවා. ගස් මන් දැන් උඩ තට්ටුවට එනවා මේ ප්‍රමනාද shopping mall එකේ. ඉතින් මට gloves දෙයක් ගන්න ඕනේ. අපි බලමු හර්විස් කියලා shop එකක් තියෙනවා. ඉතින් මේක sport item කඩයක්. අපි ඒකටත් ගිහිල්ලා බලමු. ඉතින් මේ අවටම තියෙන්නේ තනිකර ඇඳුම් කඩ. මේ තියෙන්නේ හර්විස් shop එක අපේ. ඉතින් මං ඇතුළට ආවා. මේක sport ඒ වගේම casual අපිටත් මෙතනින් අපිට ඒ වගේ ඇඳුමක් ගන්න පුළුවන්. සපත්තු ලේ 250 300 වගේ ප්‍රයිස් වලට තියෙන. ඉතින් මෙතන මේ හයි ක්වොලිටි බඩු තියෙන්නේ. ඒ වගේම හොඳ තත්ත්වයේ තියෙන ඒවා තියෙන්නේ. බ්‍රෑන්ඩඩ් ඒවා ඒකයි මෙච්චර ගණන්. මේ තියෙන්නේ ග්ලව්ස් තියෙන හරිය. ඉතින් මම ග්ලව්ස් දෙයක් ගත්තා කොලොම්බියා බ්‍රෑන්ඩ් එකේ. ඉතින් මේක සීතලට වරුද්දෙන ග්ලව්ස් දෙකක්. ඒක නිසා මම මේක ගන්නවා. මේ තියෙන තව ග්ලව්ස් අයිටම් තියෙන තැන්. ඉතින් එහා පැත්තේ සොක්ස් තියෙනවා සීතල නදින. ඉතින් ජැකට් තියෙනවා. මේ හැඩ්විස් එකේ පොඩ්ඩක් ගණන්. මොකද බ්‍රෑන්ඩඩ් අයිටම් තියෙන නිසා. පුමා එකේ තියෙනවා එක එක සයිස් වලට තියෙනවා. ඕනම කෙනෙකුට මේල් ෆීමේල් හැමෝටම ගැලපෙන විදිහට මේ හර්විස් shop එකේ අපිට ඇඳුම් ජැකට් ගන්න පුළුවන්. ඉතින් බ්‍රෑන්ඩඩ් හොයන කෙනෙකුට හර්විස් shop එකත් හොඳ shop එකක්. කොලොම්බියා ජැකට් එක. බොටම් තියෙනවා ටීෂර්ට්. මේ හර්විස් එකේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. ඉතින් මම පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න වීඩියෝ කරා. ඊළඟට මම ඔයාලට පෙන්වන්නේ වේරියස් බෑන්ඩ් කියන shop එක.
ඉන්නේ කැඳුම් ඒ වගේම සපත්තු තියෙන හොඳ shop එකක්. අපි ඒකට ගිහිල්ලා බලමු. මෙතන තියෙනවා ඇඳුම් ඒ වගේම jacket. මෙතන තියෙන branded ඇඳුම් මෙතන තියෙනවා. Black Friday එකට promotion දාලා තියෙනවා. දැන් නම් Black Friday ඉවරයි. Lassan Lassan Eva Tienova Price Sigma Guard Dana May shop again a video current now. Sadunda, Manga like a video caragata. The Honda Tate Adun Kapita may shop in Kapita Kanda Pulua. Guys, we are going to paint the sapatu in the area. We may Tanigara may pet it in a sapatu araga. The Honda quality sapatu and metering gun dapulua. Make a Puma Sueka. Make a Hadalatine, Sita Kart or Rugden Vidiata. Summer Gatai, Snow Season, the Gatamadan dapulua. Captain Romania is in a sapatu Hondai. Missing cannon, I think. අපි පාවිච්චි කරන විදිය අනුව හොඳ කාලයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. සමහර අය ප්‍රොමෝෂන් දාලා තියෙනවා. මෙතන ප්‍රොමෝෂන් එකක් දාලා තිනවා මම ඒකත් ඔයාලට පෙන්නන්න. දැන් මෙතන තියෙන මේ අයිටම් ටික ප්‍රොමෝෂන් දාලා අඩුවට දාලා තිනවා. ඉතින් මේ ජැකට් එක මේ බෑග් එකෙම ලේ 200 ගාණක් වෙනවා. 100 ගාණක් මම හිතන්නේ ප්‍රොමෝෂන් දාලා තිනවා. ඉතින් මේ වගේ හැම shop එකකම මේ වගේ තැන් තියෙනවා ප්‍රොමෝෂන් දාලා. ඉතින් අපිට අඩුවට ගන්න පුළුවන්.
උන් ජැකට් එකත් ඔයාලට පෙන්වන්න ඉතින් ගයිස් මේ වගේ මං ඔයාලට රුමේනියාවේ ෂොපින් මෝල් වල වීඩියෝ තා පෙන්නනවා ඉතින් මං අද ග්ලව්ස් දෙයක් ගන්න ආවේ ඉස්නෝ සීසන් එකේ ග්ලව්ස් දෙයක් ගන්න ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් දෙන්න ඒ වගේම like කරන්න ඒ වගේම මම live video වලින් ඔයාලට රුමේනියාවේ ලස්සන දේවල් ඒ වගේම වැදගත් දේවල් මම ඔයාලට පෙන්නනවා අලුතෙන් ending night සහ රුමේනියා ගැන හොයන ඔයාලට එහෙනම් හැමෝටම ජය වේවා